ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්න ඕනේ. ඉතින් අද අරගෙන ආවිලා තියෙනවා 2025 ලොකුම ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 7 වෙනි දවසේ වීඩියෝ එක. ඉතින් මේ චැලෙන්ජ් එකේදී අපි බලාපොරොත්තු වෙන්නේ $20ක වගේ පොඩි account එකක්, $1000ක වගේ ලොකු account එකක් කරන එක. ඉතින් ඒක දවසින් දෙකකින් කරන්න බෑ. පිළිවෙලට ඩිසිප්ලින් ටික හරියට තියාගෙන හරි විදිහට මේ වැඩේ කරන එක තමයි අපේ එක්කම බලාපොරොත්තුව. ඉතින් මේකෙදී පොසිටිව් දේවල් තියෙන්න පුළුවන්, නෙගටිව් දේවල් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රොෆිට් කරන්න පුළුවන්, ලොස් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම ෆේස් කරන්න කොහොමද සහ ඒ එන ප්‍රශ්නවලදී අපි හරියට අපේ ඩිසිප්ලින් ටික මේන්ටේන් කරගෙන මේ වැඩේ කොහොමද කරන්න කියන එකත් ඔයාලට මේ වීඩියෝ සීරීස් එකේදී ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඉතින් සමහර අය අහනවා මේ වගේ වීඩියෝ සීරීස් එකක් ඇයි අරගෙන ආවේ කියලා. ඉතින් මේ වගේ වීඩියෝ සීරීස් එකක් අරගෙන එන්න හේතු තුනක් තිබ්බා. පළවෙනි එක තමයි සමහර අය කියන දෙයක් තමයි මෙයාලා මේ YouTube එකේ කියනවා විතරයි ඇත්තට මේක කරන්න බෑ ඒක ප්‍රැක්ටිකල් දෙයක් නෙවෙයි කියන එක සමහර අය කියනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී බලාපොරොත්තු වෙනවා අපි කියපු දේවල් අපි කරන දේවල් ප්‍රැක්ටිකලි ඔයාලට කරන්න පුළුවන් කියන එක ඔයාලට පෙන්වන්න ඕන. අනේ නිසා තමයි මේ වගේ වීඩියෝ සීරීස් එකක් අරගෙන ආවේ. ඒ වගේම තමයි ට්‍රේඩින් කරලා ලොස් වෙලා ඉන්න කෙනෙක්, ට්‍රේඩින් අතහැරලා ඉන්න කෙනෙක්, ට්‍රේඩින් එපා වෙලා ඉන්න කෙනෙකුට ට්‍රේඩින් කරන්න මොටිවේෂන් එකක් දෙන්න තමයි මේ වීඩියෝ සීරීස් එක අරගෙන ආවිලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයා මේක මේ විදිහට කරනවා එහෙනම් ඇයි මට මේක කරන්න බැරි? මගේ අඩුපාඩු මොනවාද? අන්නේ අඩුපාඩු හදාගෙන ට්‍රේඩ් කරන්න යාට පොඩි මොටිවේෂන් එකක් දෙන්න තමයි මේ වගේ වීඩියෝ සීරීස් එකක් අරගෙන ආවිලා තියෙන්නේ. ඒ වගේම තමයි තුන්වෙනි හේතුව, මේක තමයි වැදගත්ම හේතුව. මේ වීඩියෝ සීරීස් එකේදී මම ට්‍රේඩ් දාද්දි මම ලොස් වෙනවා. ඒ ලොස් වෙද්දි මම පාඩමක් ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්න පාඩම ඔයාටත් ඉගෙන ගන්න හම්බ වෙනවා. ඒකට ඔයා ලොස් වෙන්නේ නැතුව තව කෙනෙක්ගේ ලොස් එකකින් ඔයා දෙයක් ඉගෙන ගන්නවා. ඉතින් ඒක ලොකු chance එකක්. අන්න ඒ chance එක ඔයාලට අරගෙන එන්න තමයි මේ වීඩියෝ සීරීස් එක අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ වීඩියෝ සීරීස් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. ඒ වගේම තමයි තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා හැබැයි bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙලා මේ වැඩේ කරගෙන එන්න කියලා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. මොකද බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක නිකන් ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කැම්පස් එකක්. බයිනරි කැම්පස් කියලා කියන්නේ ට්‍රේඩර්ස්ලා බිහි කරන තැනක්. ඒක අපිත් එක්ක ඉන්නවාලා, අපිත් එක්ක එකතු වෙලා වැඩ කරපුවාලා දැනටම ගොඩක් හොඳට දන්න දෙයක්. ඉතින් වීඩියෝ එක ගොඩක් ක්ලික් වෙන නිසා මම ගොඩක් කතා කරන්න යන්නේ නැහැ. අපි එහෙනම් යන් අද අපේ ටාගට් එක අපි කොහොමද අචීව් කරන්නේ? ඒ අචීව් කරද්දී මොන වගේ ප්‍රශ්න වලටද අපිට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ? ඒ ප්‍රශ්න වලට අපි කොහොමද හරියට මුහුණ දෙන්නේ? ඉතින් මෙන්න මේ දේවල් ටික ඉගෙන ගන්න අපි යන් අද අපේ වීඩියෝ එකට. අද මගේ බැලන්ස් එක තියෙනවා $28.773ක්. ඒ කියන්නේ අපි මේකෙන් 5% තමයි හොයන්නේ. 1.43ක් තමයි මගේ ටාගට් එක වෙන්නේ. ඉතින් මම මේක 1.5ක් විදිහට වෙනස් කර ගන්නවා. මොකද අපි ආසන්නම ගන්නට වටේලා. එතකොට එක ට්‍රේඩ් එකකින් අපි 750ක වගේ ගාණක් හොයන්න ඕන. මම ඉන්නේ නිසා 0.757න් ගන්නවා මගේ අද ස්ටේක් එක. එතකොට මම මේකේ රූල්ස් අපව මතක් කරන්නම්. අපි ට්‍රේඩ් 3ක් එක දිගට ලොස් වුණොත් ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඒ වගේම තමයි ට්‍රේඩ් 3ක් වින් කරොත් එදා දවසට ට්‍රේඩ් කරන එක අපි නවත්තනවා. ওই විදිහට තමයි අපේ රූල්ස් එක තියෙන්නේ. එක ට්‍රේඩ් එකක් ලොස් වුණොත් මම ඊළඟ ට්‍රේඩ් එක මාටින් ගේල් විදිහට තමයි දාලා ලොස් එක රිකවර් කරගන්නේ. ඉතින් මේ මාටින් ගේල් එක ඒ තරම් හොඳ දෙයක් නෙවෙයි කියන එක මම කලිනුත් කතා කරා. මම මෙතන මාටින් ගේල් පාවිච්චි කරන්නේ වීඩියෝස් බලන ගොඩක් අයට ඇඩ්වාන්ස් ස්ටේක් මැනේජ්මන්ට් සිස්ටම් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ඒ අයට නැහැ. අනේ නිසා තමයි හැමෝටම ලේසි වෙන්න මාටින් ගේල් සිස්ටම් එක පාවිච්චි කරන්නේ. හරි. අපි එහෙනම් අපේ පළවෙනි ට්‍රේඩ් එක දාලා බලමු. 757න් තමයි ගන්න තියෙන්නේ. ට්‍රේඩින් නිව් එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ඒ link එක click කරලා ට්‍රේඩින් නිව් platform එක access කරන්න. ඉතින් ට්‍රේඩින් නිව් එකට ආවට පස්සේ මම මේකෙදි 50 EM එක දාලා තියෙනවා කොළ පාටින්. රතු පාටින් බලා ගන්න පුළුවන් 200 EM එක. ඒ වගේම තමයි RSI එක දාලා තියෙනවා. period එක 10 දාලා. ඉතින් මේකේ පළවෙනි වීඩියෝ එක බලන්න ඔයාලට ආරාධනා කරනවා. මුලින් ඉඳලා වීඩියෝ සීරීස් එක බලාගෙන එන්න. ඔය දැන් වම් පැත්තෙන් එන කාඩ් එක click කරලා ඔයාලට පුළුවන් පළවෙනි දවසේ වීඩියෝ එකයි වීඩියෝ සීරීස් එකම මුලින් ඉඳලා බලාගෙන යන්න. එහෙනම් මේ තමයි අපේ 7 වෙනි දවසේ අපි එන්ට්‍රි එකක් ආවට පස්සේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙමු. Already 75 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. අපි බලාගෙනමු මේ කැන්ඩල් එක හැදිලි වුණාට පස්සේ. හරි. ඔන්න මම මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. හරි මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ කොහොමද කියන එක ගැන ඔයාලට පැහැදිලි කරන්නම්. මෙන්න මෙතනින් තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. අපේ පළවෙනි කන්ෆර්මේෂන් එක අපිට හම්බ වුණා RSI ඉන්ඩිකේටර් එකේ. ඔයාලට පේනවා ඇති RSI එක මෙන්න මේ 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ වෙලාවේ රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. එහෙනම් ඒකෙන් අපි මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙනවා කියන එක අයිඩෙන්ටිෆයි කරගන්නවා. ඒ වගේම තමයි මෙන්න මේ ක්‍රොසින් එක ගියපු කැන්ඩල් එක අර රිවර්සල් එකක් පෙන්වන කැන්ඩල් එකක්
නෙවෙයි ස්ටෝම් බොඩි එකක් පෙන්වන කැන්ඩල් එකක් තමයි තියෙන්න ඕන. හැබැයි මෙතන නම් අර ලොකු බොඩි එකක් පේන්න නැහැ. හැබැයි මම මෙතනදී ට්‍රේඩ් එකට එන්න උනා. අපි බලාගෙනම විනාඩි 5 ඉවර වෙනකන් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා ඔයාලට පේනවා ඇති. පළවෙනි විනාඩිය ඉවර වෙන්න ආසන්නව තියෙන්නේ. මේ වෙද්දි නම් ට්‍රේඩ් එක අපි බලාපොරොත්තු වෙච්ච විදිහට ප්‍රොෆිට් පැත්තට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ හරියෙන් මාකට් එක මෙන්න මේ ලෙවල් එකකින් වගේ මාකට් එක ආපහු උඩට යන්න chance එකක් නැත්තෙමත් නෑ. අපි බලාගෙන ඉමු. දැන් මෙන්න මෙතන නම් පින් එක අරගෙන ආවිලා තියෙනවා මෙන්න මෙතෙන්ද. මෙන්න මේ ලෙවල් එක පොඩ්ඩක් අපි සැලකිලිමත් වෙන්න ඕන ලෙවල් එකක්. හරි. මෙන්න මේක මේ ගානට විතර එන්න ඕන. හරි. මෙන්න මේ ටික වාට පේනවා ඇති. මේ ලෙවල් එකට හොඳට රියැක්ට් කරලා තිනවා මාකට් එක. ඉතින් මෙන්න මෙතනත් ඒ වගේ තමයි. ඒ වගේම තමයි මම කලින් වීඩියෝස් වලත් කිව්වා මෙන්න මේ රතු පාට මූවින් ඇවරේජ් එක, කොළ පාට මූවින් ඇවරේජ් එක මාකට් එකේ සපෝට් ලෙවල්, රෙසිස්ටන්ට් ලෙවල් විදිහට වැඩ කරන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ රතු පාට මූවින් ඇවරේජ් එක හරියටම ටච් කරලා තමයි මෙන්න මේ රතු පාට කැන්ඩල් එක හැදිලා තියෙන්නේ. ඒ නිසා මෙන්න මෙතනින් මාකට් එක උඩට තල්ලු වෙන්න පොඩි පොසිබිලිටි එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ කැන්ඩල් එක මේ විදිහටම රතු පාට මූවින් ඇවරේජ් එක ක්‍රොස් කරලා ක්ලෝස් වුණොත් අපිට ට්‍රේඩ් එක ගැන ලොකු බලාපොරොත්තුවක් තියාගෙන ඉන්න අවස්ථාව තියෙන. ඒ වගේම තමයි ඊට පස්සේ කැන්ඩල් එක මෙන්න මේ කහ පාට ලයින් එක නැත්නම් මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරොත් අපිට ලොකු chance එකක් තියෙනවා 99%කම ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරන්න. අපි බලාගෙන ඉමු විනාඩි 5 ඉවර වෙනකම් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔන්න ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 45 තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ට්‍රේඩ් එක නම් අපි අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරන මේක ලොස් වෙන්න පොසිබිලිටි එකක් නැහැ. හරි. මේ ට්‍රේඩ් එක වින් කරන්න ලොකු chance එකක් තියෙනවා. අපි බලාගෙන ඉමු මේ අන්තිම තප්පර 30 ඉවර වෙනකම්. ඔයාලා මොකද කියන්නේ? මේක ලොස් වෙන්න පුළුවන්ද? මේක ලොස් වෙන්න පොසිබිලිටි එකක් නැහැ. අන්තිම තප්පර 17 තමයි තියෙන්නේ. අර මම කලින් කියපු ලෙවල්ස් වලට පේනවා ඇති. බ්‍රේක් කරලා මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. මේ ට්‍රේඩ් එක අපි අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරනවා. අන්තිම තප්පර 5 4 3 2 1 ඔන්න අපි මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. 7.53ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. හරි. මම මෙතනින් 7.53ක ප්‍රොෆිට් එකක් හම්බුණා කියන එක අපේ ජර්නල් එකේ දාගන්නවා. ඒ වගේම තමයි අද දිනේ හරි අපි ඩොලර් 28.73කින් තමයි පටන් ගත්තේ. අපි මෙතනදී ගත්තේ ෆෝල් ට්‍රේඩ් එකක්. හරි. ඒ වගේම තමයි ට්‍රේඩ් එක අපි වින් කරා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තිබ්බා. ඒ වගේම තමයි RSI කන්ෆර්මේෂන් එක හම්බ වුණා. කැන්ඩල් කන්ෆර්මේෂන් එක නම් අපිට හරියට තිබ්බේ නැහැ. හරි. අපි ට්‍රේඩ් එක වින් කරා. ඊළඟට අපි අපේ දෙවනි ට්‍රේඩ් එක දාගමු. මගේ බැලන්ස් එක තියෙනවා මේ වෙද්දී 29.26ක්. 29.26ක් මගේ බැලන්ස් එක මේ වෙද්දි තියෙනවා. දැන් ඔයාලට මේ ජර්නල් එක බලපුවාම ඔයාලට පේන්නේ නැති අපි වැඩිපුරම දාලා තියෙන්නේ ෆෝල් ට්‍රේඩ්. හරි. මේ අන්තිම ට්‍රේඩ් එක ගත්තොත් එහෙම වැඩිපුරම අපි දාලා තියෙන්නේ ෆෝල් ට්‍රේඩ්. එතකොට ඔයාලට බලන්න පුළුවන් දැන් මේක ඇනලයිස් කරන්න පුළුවන් ජර්නල් එක. එතකොට බලන්න පුළුවන් ඔයා ෆෝල් ට්‍රේඩ් දාපුවගෙන් කීයක් වින් කරලා තියෙනවද? පර්සන්ටේජ් එකක් විදියට. ඊළඟට රයිස් ට්‍රේඩ් දාපුවගෙන් කීයක් වින් කරලා තියෙනවද? මොන ට්‍රේඩ් දාන එකද වඩාත් සුදුසු? මෙන්න මේ විදිහට ජර්නල් එකක් අප්ඩේට් කරන එකේ වාසි තියෙනවා. අපිට ඇනලයිස් කරන්න පුළුවන්. ඊළඟට මේ දේවල්ට ඇඩැප්ට් වෙලා අපිට ට්‍රේඩ් කරන්න අවස්ථාව තියෙනවා. හරි. අර ජර්නල් එකක් කියලා කියන්නේ තමන්ගෙම කොපි එකක්. තමන්ගේ ට්‍රේඩ් වල කොපි එකක්නේ. එතකොට ඉකරපු වැරදි අඩුපාඩු හැම දෙයක්ම හදාගන්න හැකියාව තියෙනවා. අපි ඊළඟ ට්‍රේඩ් එක දාලා බලමු. 29.26ක් තියෙන බැලන්ස් එක. මම ස්ටේක් එක වෙනස් කරන්නේ නැහැ. 7.57ෙන්ම අපේ ඊළඟ ට්‍රේඩ් එකත් මම ගන්නවා. අපි එන්ට්‍රි එකක් ආවට පස්සේ බලමු ඒ එන්ට්‍රි එක මොකද වෙන්නේ කියලා. ඔන්න volatility 51 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් 70 ලයින් එක පහළට ක්‍රොස් කරනවා. ඒ වගේම තමයි රතු පාට ලයින් එක උඩින් තියෙන්නේ. ඒ කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්, ස්ට්‍රෝං අප් ඩවුන් එකක් පෙන්වන කැන්ඩල් එකක් හැදුනොත් මෙතනදී අපිට ට්‍රේඩ් එක ගන්න අවස්ථාව තියෙනවා. හරි. අපි බලාගෙන ඉමු. ගොඩක් දුරට නිකන් ක්‍රොස් වෙන්න වගෙත් යනවා. නෑත් වගේ බලාගෙන ඉමු. අන්තිම තප්පර 8 හරි. අපි මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙනවත් එක්කම ට්‍රේඩ් එකකට එන්ටර් වෙමු.
හරි. ඔන්න ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලාගෙන ඉමු විනාඩි 5ක් තියෙනවා මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මෙන්න මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකකට එන්ටර් වුණේ. රතු පාට මුවින් ඇවරේජ් එක ඉහළින් තියෙනවා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. RSI 70 ලයින් එක පහළට ක්‍රොස් කරා. මාකට් එක ඩවුන් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් හම්බුණා. ස්ට්‍රෝං ඩවුන් එකක් පෙන්වන කැන්ඩල් එකක් තමයි මෙතන හැදිලා තියෙන්නේ. එහෙනම් මාකට් එක ඩවුන් වෙනවා කියලා අපිට මෙතනදිත් අයිඩෙන්ටිෆයි කරගන්න අවස්ථාව තියෙනවා. විනාඩි 5ක් තියෙනවා. අපි විනාඩි 5 ඇතුළත බලමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මේ වෙද්දි විනාඩි 4යි තප්පර 25ක් ඉතිරි වෙලා තියෙනවා. බලාගෙන ඉමු අපි. අන්තිම විනාඩිය තමයි තියෙන ට්‍රේඩ් එකේ. අපි බලාගෙනමු දැන් ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තියෙන්නේ. මොකද ඔයාලා හිතන්නේ මේ ට්‍රේඩ් එක වින් කරයිද ලොස් වෙයිද? මට නිකන් පේනවා වගේ මෙන්න මේ කැන්ඩල් එකේ ગેප් එක අල්ලන්න මාකට් එක ආපහු පහළට එන්න try කරනවා. අපි බලාගෙනමු මේක තා ටිකක් පහළට එන්න ඕනේ. ওই විදිහට තිබ්බොත් නම් අන්තිම මොහොතේ පහළට එන එක ෂුවර් කරන්න බෑ. තව ටිකක් එන්න ඕනේ. මෙන්න මේ ලෙවල් එකටවත් පහළට ආවොත් හරි බලමු. මෙන්න මේ ලෙවල් එකට මාකට් එක පහළට ආවොත් ට්‍රේඩ් එක වින් කරගන්න පුළුවන්. මොකද අර පහළට ආවට පස්සේ ආපහු ප්‍රෙෂර් එක බිල්ඩ් වෙන උඩට යන්න. ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. අන්තිම තප්පර 19 තියෙන්නේ. 16 15 13 අන්තිම තප්පර 10 9 දැන් මේ වෙලාවේ හද සසල වෙලා ගල් ගැහිලා ඇඟ වෙවුලලා නේද? ඔය වගේ දේවල් වෙන්න පුළුවන්. හරි ඉතින් ඒවට බය වෙන්න එපා. ට්‍රේඩින් කියන්නේ ඔය වගේ දෙයක් තමයි. ට්‍රේඩින් වලදී ලොස් වෙන්න අවස්ථාවක් තියෙනවා. දැන් මේ අපි ලොස් වුණා වගේ. දැන් මේ වගේ අවසාන මොහොතේ අපි ට්‍රේඩ් එකක් ලොස් වුණාම අපිව ලොස් කරා ඩෙරිව් එක හොඳ නෑ, හරි නරකයි, නෝටි. එහෙම නෑ. හරි ට්‍රේඩ් එකක් ලොස් වෙන්න පුළුවන්. මෙතන ලොස් වුණේ ඇයි? ඩෙරිව් එක නෝටි හින්දාද? හොඳ නැති හින්දාද? නෑ. මෙන්න මෙතන මෙන්න මේ සපෝට් ලෙවල් එක ආපහු මාකට් එක ඊළඟට තල්ලු කරා. ඉතින් මේ වගේ ලොස් වුණාට පස්සේ නිකන් වැටෙන්න එපා. ලෝක විනාශ වෙලා නෑ. සරල දෙයක් වෙලා තියෙන්නේ. ට්‍රේඩ් එකක් ඔයා ලොස් වුණා. හරි. ඊළඟට 1.714 තමයි මම මගේ ඊළඟ ට්‍රේඩ් එක ගන්න. ට්‍රේඩ් එක ලොස් වුණ නිසා. හරි. මම මේක මගේ ජර්නල් එකේ දාගන්නම්. මගේ බැලන්ස් එක තියෙනවා 28.69ක්. මේ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. අපි දැම්මේ ෆෝල් ට්‍රේඩ් එකක්. රිසල්ට් එක ලොස් වුණා. අපේ කන්ෆර්මේෂන් හැම දෙයක්ම හරියට තිබ්බා. 7.57ක් ඔයා මේ ට්‍රේඩ් එකෙන් ලොස් වුණා. හරි. මේකෙදි මම මේකෙන් ඉගෙන ගත්ත පාඩමත් එන්ටර් කරගත්ත. මාකට් එක රියැක්ට් කරා ඒ ළඟම තිබ්බ සපෝට් ලෙවල් එකට. හරි. ඔන්න ඒකත් මම මෙතනින් එන්ටර් කරගත්තා. ඊළඟ ට්‍රේඩ් එක අපි දාමු 28.69ක් තියෙනවා. අපේ කැපිටල් එක දැන් ඔයාලට පේනවා චුට්ටක් පහළට ඇවිල්ලා තියෙනවා. හැබැයි මේක මෙහෙම ආවා කියලා බය වෙන්න දෙයක් නැහැ. මේක ට්‍රේඩින් වල සාමාන්‍ය දෙයක්. ඔයාලට පේනවා ඇති මෙහෙදිත් ඒ දේවල් සිද්ධ වෙලා තියෙනවා. හැබැයි අපේ growth එක අපි අරගෙන ඇවිල්ලා තියෙනවා. හරි. අපි අපේ ඊළඟ එන්ට්‍රි එක ආවට පස්සේ ට්‍රේඩ් එක දාලා බලමු. හරි. මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. අපි බලාගෙන ඉඳලා අලුත් කැනල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි දැන් බලාගෙන ඉමු. අපි මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් තමයි ගත්තේ. මෙතන ට්‍රේඩ් එක ගන්න හේතු වුණ දේවල් මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ කැනල් එකෙන් තමයි අපි කන්ෆර්මේෂන් එක ගත්තේ. ඔයාලට පේනවා ඇති 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. RSI එකේ ඒ වගේම තමයි රතු පාට මුවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා අයිඩෙන්ටිෆයි වෙනවා. ඒ වගේම තමයි ස්ටෝන් ඩවුන් එකක් පෙන්න කැන්ඩල් එකක් තමයි මෙතන හැදිලා තියෙන්නේ. එහෙනම් මේකෙත් මාකට් එක ඩවුන් වෙනවා කියලා අපිට අයිඩෙන්ටිෆයි කරගන්න අවස්ථාව තියෙනවා. අපි දැන් බලාගෙන ඉමු. විනාඩි 5ක් තියෙනවා. මේ වෙද්දි විනාඩි 4යි තව තප්පර 22ක් ඉතිරි වෙලා තියෙනවා. විනාඩි 5 ඉවර වෙද්දී අපි බලමු මේක රිසල්ට් එක මොකද වෙන්නේ කියලා.
ඔන්න ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 39 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. දැන්ට නම් අපිට මේ ට්‍රේඩ් එක ලොස් වෙයි කියලා හිතන්න තරම් දෙයක් මෙතන පේන්න නැහැ. බලාගෙනමු. ඔන්න කියපු එක ඇහිලා වගේනේ. ඈ නිකන් අර අන්න මොදුනේ ලොස් පැත්තට ගියා. හැබැයි කලබල වෙන්න දෙයක් නැහැ. තව තප්පර 15ක් ඉතිරි. බලාගෙනමු මේ ට්‍රේඩ් එක මම අර කලින් කිව්වා වගේ ලොස් වෙයි කියලා මට නම් හිතෙන්නේ නැහැ. බලාගෙනමු අන්තිම තප්පර 3 2 1. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. ඉතින් අන්තිම මොහොතේ. හරි. අන්තිම මොහොත තමයි ප්‍රොෆිට් කරේ. දැන් අර ඉස්සෙල්ලා ට්‍රේඩ් එක බලන්නකෝ. අන්තිම මොහොතේ ලොස් වුණා. මේක අන්තිම මොහොතේ ප්‍රොෆිට් කරා. ඉතින් අර දැන් ඉස්සෙල්ලා ඩෙරිව් එකට බැනලා නෝටි කියලා බැනලා ඉවරලා දැන් මොකද කියන්නේ ඔයාලා? ට්‍රේඩ් එකක් ලොස් වෙන්න තමන්ගේ වැරද්ද තමන්ගේ අඩුපාඩුව මුලින්ම බලන්න ඉගෙන ගන්න. හරි. ඒක ප්ලැට්ෆෝම් එකකටවත් තව කෙනෙකුටවත් නෙවෙයි ඒ වගකීම තියෙන්නේ. ඒක සම්පූර්ණයෙන්ම තියෙන්නේ තමන්ගේ අතේ. ඒ නිසා ඒ වගකීම තමන් ගන්න ඕන. තමන්ගේ අඩුපාඩුව වැරද්ද මොකද්ද කියන එක හොයා ගන්න. 29.78ක් තියෙනවා දැන් මගේ බැලන්ස් එක. 29.78ක් තියෙනවා මගේ බැලන්ස් එක. අපි මේකදී දැන් මේ ෆෝල් ට්‍රේඩ් එකක්. හරි. ඒ වගේම තමයි අපේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක වින් අපේ අනිත් කන්ෆර්මේෂන් ගැනත් මේකෙදී අපි දාලා තියාගමු. අපිට මේකෙදී ආව ප්‍රොෆිට් එක 1.709ක්. හරි. ඊළඟ ට්‍රේඩ් එක අපි දාමු. දැන් අපි ට්‍රේඩ් දෙකක් වින් කරලා තියෙන අද දවසේ තව එක ට්‍රේඩ් එකයි අපිට වින් කරගන්න තියෙන්නේ. අපි එන්ට්‍රි එකක් ආවට පස්සේ ඒ ට්‍රේඩ් එකත් දාලා බලමු. Volatility 100 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්න යන්නේ. අපි බලාගෙනමු මේ එන්ට්‍රි එක ආවොත් අපේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති රතු පාට මුවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. RSI එකේ 70 ලයින් එක පහළට ක්‍රොස් කරනවා. මාකට් එක ඩවුන් වෙනවා කියලා කන්ෆර්ම් වෙනවා. ඒ වගේම තමයි මේක ස්ට්‍රෝං ඩවුන් එකක් වෙනන කැන්ඩල් එකක් වුණොත් අපිට පුළුවන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. බලාගෙනමු අපි. ඔන්න කොළ පාට කැන්ඩල් එකක් උනේ. ඒ නිසා අපිට මෙතනින් එන්ට්‍රි එකක් තාම නැහැ. හරි. මෙයා ගොඩක් දුරට රතු පාට කැන්ඩල් එකක් වුණොත් අපිට මෙතනින් එන්ට්‍රි එක එයි. බලාගෙනමු. හරි. ඔන්න රතු පාට කැන්ඩල් එකක් වෙයිද මෙයා? හරි. ඔන්න රතු පාට කැන්ඩල් එකක් වුණා. තව තප්පර 40ක් තියෙන මේ කැන්ඩල් එක හැදලා ඉවර වෙන්න. ඊට පස්සේ තමයි අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පොසිබිලිටි එක හම්බ වෙන්නේ. බලාගෙනමු අපි. මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරා නම් හරි මේ කැන්ඩල් එක. ඔන්න ඔය ලෙවල් එක බ්‍රේක් කරා නම් අපිට අනිවාර්යෙන් එන්ට්‍රි එකක් එන්න හරියට හරි. chance එක තියෙනවා. බලාගෙන ඉඳලා ට්‍රේඩ් එකට අපි එන්ටර් වෙමු. අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම. හරි. අන්තිම තප්පර කීපේ තියෙන කැන්ඩල් එකේ හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම. අපි Volatility 100 ඉන්ඩෙක්ස් එකේ තමයි ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඒ වගේම තමයි 757න් තමයි මම මගේ ස්ටේක් එක ගත්තේ. මොකද අපි කලින් දාපු ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරපු නිසා. මේ ට්‍රේඩ් එක අපි වින් කරගත්තොත් මේක තමයි අපේ අවසාන ට්‍රේඩ් එක. ආයෙ එතනින් එහාට අපි ට්‍රේඩ් කරන්න අවශ්‍ය නෑ. මොකද අපේ ටාගට් එක ඇචීව් වෙලා තියෙන නිසා. බලාගෙනමු විනාඩි 5 ඉවර වෙනකන් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඉතින් තව විනාඩියයි තප්පර 52ක් ඉතිරි වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති දැනට නම් මේ ට්‍රේඩ් එක ලොස් වෙයි කියලා අපිට කියන්න පුළුවන් කිසිම දෙයක් පේන්න නැහැ. හැබැයි තව විනාඩි 2ක් ඉතිරි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි බලාගෙන ඉමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඒ අතරේ මම ඔයාලට කියන්නේ දැන් මේ ට්‍රේඩ් එක වින් කරාට පස්සේ ආයෙ මම මෙතනින් එහාට ට්‍රේඩ් කරන්නේ නැහැ. අද දවසේ මගේ ට්‍රේඩින් වැඩ සේරම ඉවර කරනවා. මම මෙතනින් ආයෙ account balance එක දිහා බල හරි වෙන දේවල් කර ඒ දේවල් කරන්න try කරන්නේ නැහැ. ටාගට් එක achieve කරාම වහලා දාලා නිකන් ඉන්න. හරි. ඒකට හේතුව තමයි අපි මේ මාකට් එකත් එක්ක ඉන්න අපේ අතින් වැරදි සිද්ධ වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම
පිළිවෙලට තමන්ගේ ගමන යන්න හැමෝම වග බලා ගන්න ඕනේ. එහෙම නැත්තම් වැරදි කරලා තමන්ගේ account එක wash කරගන්න උනත් අවස්ථාව ඕන තරම් තියෙනවා. එහෙම දේවල් අපි ඕන තරම් දැකලත් තියෙනවා. අන්තිම තප්පර 52 තමයි තියෙන්නේ. අපි බලමු මේක රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. දැන් ඔන්න මාකට් එක ඉහළට යනවා. හැබැයි ලොස් වෙයි කියලා නම් අපිට හිතන්න කිසිම අවස්ථාවක් මෙතන නැහැ. මම හැමදාම කියනවා වගේ පොඩියට පටන් ගන්න දෙයක් තමයි කවදා හරි ලොකු දෙයක් බවට පත් වෙන්නේ. එකපාර ලොකු ගාණක් දාලා තමන්ගේ සල්ලි ටික නැති කරගන්නවට වඩා පිළිවෙලට ඩිසිප්ලින් එකක් ප්‍රැක්ටිස් කරලා තමන්ගේ මනස හදාගන්න එක ප්‍රැක්ටිස් කරලා ලස්සනට මේ වැඩේ කරගෙන යන්න ඕන. අන්තිම තප්පර 18 තමයි තියෙන්නේ. මේ ට්‍රේඩ් එක අපිට අනිවාර්යෙන් වින් කරගන්න අවස්ථාව තියෙන ඕන තරම්. ඒ වගේම තමයි අද දවසේ ටාගට් එකත් අපි අචීව් කරනවා. ඉතින් මේක තමයි අපේ 7 වෙනි දවසත් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට මේ වැඩේ කරගන්න අවස්ථාව හම්බුණා. සමහර ට්‍රේඩ් තිබ්බා ලොස් වුණා, සමහර ට්‍රේඩ් තිබ්බා ප්‍රොෆිට් කරා. ඉතින් මේ හැම දෙයක් එක්කම අපේ මේ ගමන ගොඩක් ලස්සන සුන්දර ගමනක් වෙලා තියෙනවා. ඉතින් දවස් 7ක් ආවා. ඒ ගමනේ අපිට කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. අපි දැම්මේ මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක්. ඒ වගේම තමයි රිසල්ට් එක වින් කරා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. අපේ කන්ෆර්මේෂන් ටිකත් ඒ විදිහටම හරියට තිබ්බා. 7.53ක ප්‍රොෆිට් එකක් අපි මෙතනදී ගත්තා. මේ වෙද්දී අපේ බැලන්ස් එක තියෙනවා $30.31ක්. ඔන්න ළමයි මොකද වෙලා තියෙන්නේ? අපි $20යි දැම්මේ, දැන් තියෙනවා $30ක්. හරිද? එතකොට අපි හරියට කල්පනා කරොත් අපි දාපු ගාණෙන් 50%ක් මේ වෙද්දී ප්‍රොෆිට් කරලා ඉවරයි. හරියට වා $1000ක් දැම්මනම් $500ක් ප්‍රොෆිට් කරලා වගේ. තේරුණාද? දැන් මේක $20 හින්දානේ ඔක දැනෙන්නේ නැත්තේ. $1000ක් තිබ්බනම් එහෙම $2000ක් තිබ්බනම් $1000ක් ඔයා ප්‍රොෆිට් කරලා. අන්න ඒ වගේ. අපි 50%ක් හොයලා තියෙන අපි ඉන්වෙස්ට් කරපු ගානේ 50%ක රිටර්න් එකක් අරගෙන තියෙන්නේ. හරි. ඉතින් අපි ඉස්සරහටත් බලමු තවත් මේක කොච්චර ඉස්සරහට යන්න පුළුවන්ද කියලා. මම $25ක් අප් කරපුවාමත් ඔයාලට කිව්වා මේක පොඩි සෙලිබ්‍රේෂන් එකක් කරගන්න කියලා. ඇත්තටම ඔයා සතුටු වෙන්න මේ ඔයා ආපු ගමන ගැන, මේ ඔයා අප් කරපු විදිය ගැන, මේ ඔයා ට්‍රේඩ් ලොස් වෙලා ඉගෙන ගත්ත දේවල් ගැන. එහෙම වුණොත් ඔයාලට මේ ට්‍රේඩින් කියන එක කරන එක මහා ලොකු දෙයක් නෙවෙයි. ඒක ඔයාලට අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. ඉතින් මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක. වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාගේ හොඳම යාළුවටත් මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරලා එයත් එක්කත් එකතු වෙලා දෙන්නම කතා කරලා ඔයාලත් මේ විදිහට account එකක් අප් කරගෙන යන්න. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආපහු හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.